Hi ළමයි, welcome back to my YouTube channel. කාලෙකින් තමා චූටි ව්ලොග් එකක් කරන්න ඕනේ කියලා හිතුනේ. මේ කැම්පස් එකේ මගේ දවස ගෙවිච්ච විදිහ. උදේම කාලා තමයි ලෙක්චර් එකට අපි යන්නේ. ඒක නිසා උදේම කන්න ගියා. මේ ඉන්නේ මගේ යාළුවා. අපි ලෙක්චර් එකට යන ගමන් තමා ඉන්නේ. උදේම තිබ්බේ ලෑන්ඩ් සර්වේයින් කියන සබ්ජෙක්ට් එක ප්‍රැක්ටිකල් එක අද තිබ්බේ. ඉතින් අපිට තියෙන ඔටෝ කැඩ් එකකින් වැඩ කරන්න. අපිට තියෙන ෆීල්ඩ් එකට ගිහින් මෙෂර්මන්ට් අරගෙන ඔටෝ කැඩ් එකෙන් වැඩ කරන්න. තාම බේසික් ටික තමයි යන්නේ මුල් සති කිහිපේ නිසා. ඊට පස්සේ ඔන්න ඔහොම තමයි අද වැඩ කරේ. ඊට පස්සේ අපි ලයිබ්‍රරි එකට ගියා. මේ තියෙන අපේ ලයිබ්‍රරි එක අපිට 7 ෆ්ලෝර්ස් වගේ තියෙන ලයිබ්‍රරි එකේ. මම ලයිබ්‍රරි එකට ගියේ මට ඕන කරන පොතක් ගන්න ජියෝග්‍රැෆි රිලේටඩ්. ඊට පස්සේ ඒක අරගෙන අපි ආවා. එළියට එද්දි ඉස්කෝලේ ළමයි වගයක් ලස්සන වැඩක් තිබ්බා. අන්න ඒකත් මම චුට්ටක් රෙකෝඩ් කරා. මේ තියෙන්නේ ඒක. එයාලා ෆිසිකලි චූටි ඇක්ටිවිටි එකක් කරනවා. ඒක හරිම ලස්සනයි. ඒක නිසා මම රෙකෝඩ් කරා. ඉතින් අද දවසට ඔච්චරයි. මම චූටි ව්ලොග් එකක් තමයි කරේ. මම හිතනවා චුට්ටක් හරි එන්ජොයි කරන්න ඇති කියලා. ඔයාලා මේ වගේ ව්ලොග්ස් බලන්න ආසයි නම් පේරාදෙණිය කැම්පස් එකට එන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්.